ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා අදත් අපේ channel එකට. ඉතින් ඔන්න අදත් අරන් ඇවිල්ලා තියෙන්නේ තවත් සුපිරි Adobe Premiere Pro video editing tutorial එකක්. ඉතින් අද අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ Adobe Premiere Pro software එක පාවිච්චි කරලා green screen video එකක තියෙන green screen එක remove කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ කොහොමද කියලා බලන්න කලින් ඔයාලා තාමත් අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපිව subscribe කරලා bell icon එකත් all කරගන්න. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම ඔයාලගේ Adobe Premiere Pro software එක open කරගන්න. ඉතින් මම මගේ Adobe Premiere Pro 2019 software එක මෙතනදී open කරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන software එක open වුණාට පස්සේ මම මගේ video clips ටික මෙන්න මේකට import කරගන්න. ඉතින් මෙතනදී මම ඔයාලට subscribe animation එකක් තමයි add කරලා පෙන්නන්න හදන්නේ. ඊට පස්සේ මම මගේ main video එක මගේ timeline එකට ගෙනල්ලා අතෑර ගන්නවා. ඊට පස්සේ මම මෙතන තියෙන green screen video එකත් timeline එකට අරගෙන එනවා. හරි ඉතින් දැන් කරන්න ඕන අපේ effect panel එකට යන්න ඕනේ. ඉතින් මම මෙතනදී effect වලට යනවා. ඉතින් ඔයාගේ effect කියන එක නැති වුණොත් ඔයාලට පුළුවන් මෙතන window කියන එකට ගිහිල්ලා මෙන්න මෙතනින් effect කියන එක add කරගන්න. මෙන්න මෙතන window වල තියෙනවා effect කියලා එකක්. ඔයාලට ඒක add කරගන්න පුළුවන්. effect වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන search bar එකේ search කරන්න ඕනේ ultra key කියලා. ඊට පස්සේ ඒක අරන් යලා අපේ green screen video එකට අතාරින්න. ඒකට අතෑරලා මෙන්න මේ විදිහට අපේ මෙන්න මේක අරගෙන යන අපේ වීඩියෝ කුඩට ඊට පස්සේ අපේ effect control එකට යන්න. ඉතින් මෙන්න මෙතන effect control කෙනට ගිහලා අපේ green screen video එක select කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන ultra key කියන එක යටතේ මෙන්න මේ පොඩි icon එකක් බලා ගන්න පුළුවන්. ඒකෙන් මෙන්න මේ green screen එකේ දින කොළ පාට ටික් කරන්න. එතකොට අපිට බලා ගන්න පුළුවන් ඒක ඔටෝම remove වෙලා යනවා. ඉතින් ඔයාලටත් ඔන්න ඔය ක්‍රමය හරහා ගොඩක්ම ලේසියෙන් green screen එක remove කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලගේ මෙන්න මේ effect control කියන එක නැති වුණොත් ඔයා කරන්න ඕනේ ආපහු වගේ window වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා effect control කියලා. මෙන්න මෙහෙම window වලට යන්න. එතන තියෙන effect control කියන එක click කරලා ඔයාලට ඒ ටික on කරන් effect control එක ඔයාගේ project panel එකේ පැත්තකට add කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි green screen video එකක තියෙන green screen එක ගොඩක් සරලවම Adobe Premiere Pro software එක පාවිච්චි කරලා remove කරගන්නේ. ඉතින් ඔයාලට මෙච්චර කාලෙ Adobe Premiere Pro software එක පාවිච්චි කරලා green screen එකක් remove කරගන්න තේරුනේ නැතුව ඉඳපු කෙනෙක් නම් ඉතින් ඔන්න ඔයාලටත් අද ඉඳලා හැකියාව තියෙනවා Adobe Premiere Pro software එක කරා green screen එකක් remove කරගන්න. ඉතින් මොකද හිතන්නේ වීඩියෝ එක ගැන? වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන්ම like එකක් දාලා ඔයාලගේ යාළුවන්ට උදව් මෙඩික share කරන්න. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.